අඩුම වියදමකින් හදාගන්න පුළුවන් බිම්මල් ගෘහයක් ගැන ඔයාලට ෆොටෝ වගේකින් මම කියලා දෙන්න යන්නේ. මට මේක හම්බුනේ ඇත්තටම FB එකෙන්. FB එකේ සෙන්මුතු බිම්මල් කියන පේජ් එකෙන් තමයි මේ ෆොටෝ ටික මම අරගත්තේ. මේ ඇත්තටම අඩු වියදමකින් හදාගන්න පුළුවන් බිම්මල් ගෘහයක්. බලන්න මේ බිම්මල් ගෘහේ වටේටම ගහලා තියෙන්නේ සාරි. සාරි ගහලා ඒ ගෘහේ උඩටත් සාරි ගහලා ඉවරලා වල්ලි වලින් ගානට කණු හදලා මේවා කරලා උඩින් පොල්ලතු වහලයක් ගහලා හරිම සරලයි වැඩි වියදමක් ගිහින් නැහැ. ගොඩාක් දුරට ලොකු වියදමක් යන්නේ මේ බිම්මල් ගෘහය හදන්න. මේ බිම්මල් ගෘහයට එච්චර ලොකු වියදමක් ගිහින් නැහැ. මේ බලන්න ඒගොල්ලෝ පොඩ් දාලා තියෙනවා. පොඩ් එල්ලන්නත් පටන් අරන් තියෙනවා. වටේටම ගහලා තියෙන්නේ සාරි. මේ වගේ බිම්මල් ගෘහයක් ඔයාලට හදාගත්තොත් ඉතාමත් අඩු වියදමකින් හදාගෙන හොඳ මේ ව්‍යාපාරයක් විදියට කරගෙන යන්න පුළුවන් වෙනවා. බලන්න මේ දැන් ඒ කණු උනත් වල්ලි කණු අරගෙන ඒවා කළු තෙල් ගාලා ඒගොල්ලෝ හදලා තියෙන්නේ. අනේ මේ සෙන්මුතු ව්‍යාපාරය කරන කෙනා ඇත්තටම අඩු වියදමකින් ඒක උත්සාහ කරලා තියෙන්නේ බිම්මල් ගෘහය හදාගන්න. ඔයාලත් ඒවා කරගත්තොත් හොඳ ව්‍යාපාරයක් කරගෙන යන්න පුළුවන් වෙනවා. මොකද වැඩිපුරම වියදම යන්නේ මේ බිම්මල් ගෘහයක් හදාගන්න. මේ වගේ අඩු වියදමකින් හදාගත්තා කියන්නේ ඔයාලා ඇත්තටම ගොඩ යන වැඩක්. ඇත්තටම බොහොම ස්තුතියි මේ මහත්තයා මේ ෆොටෝ ටික දාලා ජනතාව දැනුවත් කිරීම සම්බන්ධව. මේ බොහොම ස්තුතියි ඔබතුමාට.